මේ පැත්තට හැරෙන්න, ඔයා මෙහෙට එන්න. මෙහෙට එන්න. නෑ නෑ මෙහෙට හැරෙන්න, මෙහෙට හැරෙන්න. අඳුරු වෙලා තියෙනවා. මේ අත පුරා මේ දද දාලා තිබුණා. දැන් ඒව හොයාගන්නත් නෑ. මේ සම්පූර්ණයෙන් ඒ දේවල් නැති වෙලා තියෙනවා. මේ අතේ මේ හරිය තමයි ගොඩක් තිබුණේ. දැන් හොයාගන්න නෑ. ඒ වගේම මේ පැත්තෙත් තිබුණා නේ. දැන් ඒවා මැකිලා ගිහිල්ලා තියෙනවා. දැන් ඔන්න අතේ ඒවා නැහැ. ඒතර මේ අතේ තිබුණා නේද? මේ අතේ ඔන්න තිබ්බ ඒවා දැන් මැකිලා තියෙනවා. දැන් ලාවට පැල්ලම් විතරයි තියෙන්නේ. දැන් මාසයක් ඇතුළත සුවපත් වෙලා තියෙනවා. කකුලෙත් තිබුණා නේද? මේ කකුලේ ඊට වඩා දරුණු විදිහට තිබුණා. වීඩියෝ වෙලා නේ. දැන් බලන්න ඒවා මේ වේලිලා ගිහිල්ලා තියෙන්නේ. අර පැල්ලම විතරයි තියෙන්නේ. අනිත් කකුලෙත් තිබුණා. ඔන්න බලන්න ඒවා වේලිලා ගිහිල්ලා තියෙන විදිය. ඒ තමයි මං කිව්වේ සුවපත් කරනවා කියලා බාර අරගත්ත ඒ විදිහටම කරලා පෙන්නලා තියෙනවා. එදා මුලින් තිබ්බ තත්ත්වයට හාත්පසින් වෙනස් තත්ත්වයක් අද තියෙන. බෙල්ලේ පොතු ගැලවිච්ච තත්ත්වයන් මුකුත් නෑ, ඔක්කොම සුද්ධ වෙලා ගිහිල්ලා තියෙන සම්පූර්ණයෙන් ඒ රෝගේ සුවපත් වෙලා තියෙනවා. එතකොට මාසෙකට ඉස්සෙල්ලා මේ සම්පූර්ණයෙන් මේ අතේ ගන්න දෙයක් නැතුව දද දාලා තිබුණා. මේ.